උසස් පෙළට සුදුසු ගැටලුවක් තෝරගත්තා. A සහ B ලක්ෂ්‍ය දෙකේ අගයන් තමයි අහන්නේ. C ඉන්නේ 4 කියන අගේ. එතකොට මේ දීලා තියෙනවා සමචතුරස්‍රයක්. එහෙනම් අපිට පුළුවන් පයිතගරස් දාන්න මේ ත්‍රිකෝණයට. එහෙනම් අගය 2යි 1යි මෙතනට x කියලා ගත්තම x වර්ගය සමානයි 2 වර්ගය ධන 1 වර්ගය. එහෙනම් x එනවා වර්ගමූල 5. එතකොට එහෙනම් සමචතුරස්‍රයේ පැත්තක දිග 5යි. මේ විදිහට 5යි. එහෙනම් 4 ඉඳලා 5ක් එකතු කරාම b ලක්ෂ්‍ය එනවා. දකුණු පැත්තට 4 ඉඳලා වම් පැත්තට මූල 5ක් අඩු කරාම a ලක්ෂ්‍ය එනවා. එහෙනම් a ගේ අගය 4 ඍණ මූල 5යි, b ගේ අගය ආවා 4 ධන මූල 5යි කියලා.